අද අපි කතා කරන්න යන්නේ Windows 11 එක අපිට හම්බෙන cool features පහක් ගැන. මේ features පහ ඔයා දන්නවා නම් ඔයාට Windows 11 වලදී ඔයාගේ වැඩ ඉතාම පහසුවෙන් කරගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වාගේ වීඩියෝ ඉදිරියටත් නරඹන්න මේ වීඩියෝ එකට like එකක් කරන්න, share කරන්න සහ අපේ channel එක subscribe කරලා තියාගන්න. පළවෙනි feature එක තමයි ඔයා apps කිහිපයක් නැත්නම් window කිහිපයක් එක වැඩ කරනවා නම් ඔයාගේ ඩෙස්ක්ටොප් එක තුලදී මේ Windows ටික arrange කරගන්න ඔයාට snap layout feature එක පාවිච්චි කරන්න පුළුවන්. මේකට කරන්න තියෙන්නේ Windows key එක සමග Z කියන key එක එකට press කරමින් ඔයාගේ snap layout එක අරගන්න එක. මෙතනින් ඔයාට තියෙන්නේ ඔයා කැමති layout එකක් තෝරගන්න එක. ඒතර මේ විදිහට ඔයාගේ Windows මේක තුල arrange කරගන්න පුළුවන් ඉතාම පහසුවෙන්. අද අපි කතා කරන දෙවෙනි feature එක තමයි Windows 11 වලදී ඔයාට ඉතාම පහසුවෙන් emoji භාවිත කරන්න අවස්ථාව සලසලා තියෙනවා. ඉතින් emojis අරගන්න නම් ඔයා කරන්න ඕනේ Windows key එකත් එක්ක semicolon key එක එකට press කරන එක. මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට ඔයාට emojis බලා ගන්න, emojis අරගන්න භාවිත කරන්න අවස්ථාව සැලසෙනවා. අපි කතා කරන තුන්වෙනි feature එක තමයි Windows 11 වලදී ඔයාට Windows Explorer එකත් එක්ක හම්බ වෙනවා අලුතින් ටැබ් ලබා ගැනීමේ පහසුකම්. අපි බලමු මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට අපි Windows Explorer භාවිත කරද්දී ඔයාට අලුතෙන් ටැබ් එකක් මෙන්න මෙතනින් ගන්නවා වගේම control සමග T කියන shortcut එක පාවිච්චි කරලා අලුතෙන් ටැබ් එකක් අරගැනීමේ හැකියාව තියෙනවා. යනුව Windows කිහිපයක්, කවුළු කිහිපයක් භාවිත කරනවා වෙනුවට එකම කවුළුව තුන ටැබ් විදිහට ඉතා පහසුවෙන් ඔයාගේ ෆයිල්ස් වලට ගමන් කරන්න ඔයාට අවස්ථාව Windows 11 වලදී ලබා දීලා තියෙනවා. අද අපි කතා කරන හතරවෙනි ෆීචර් එක තමයි Windows 11 වලදී ඔයාට පුළුවන් quick settings වලට යන්න Windows key එකත් එක්ක ඒ අකුර press කරන්න. එතනදී ඔයාට volume එක, brightness වගේ quick settings ඉතා පහසුවෙන් සකස් කරගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. අද අපි කතා කරන අවසාන ෆීචර් එක තමයි Windows 11 වලදී කැලෙන්ඩර් එක සහ notifications වලට යන්න ඕන නම් ඔයා press කරන්න ඕනේ Windows N කියන shortcut එක. එතනදී ඔයාලට කැලෙන්ඩර් එක සහ notification බලා ගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් මේ වගේම වීඩියෝකින් ඉදිරියේදී හමු වෙමු.